අපි රිවිව් කරන්නේ Ola AU75 gas cut mechanical keyboard එක. ඉතින් අපි මේකේ box එක දිහා බැලුවොත් මේකේ ගහලා තියෙනවා Hypersoft layered gas cut design කියලා. ඒ වගේම tri mode connectivity. ඒ වගේම 1.6 million RGB lighting කියලා මේකේ මෙතන mention කරලා තියෙනවා. ඒ වගේම මේකේ කලර්ස් එනවා 6කින් අපිට මෙතන අද ඇවිල්ලා තියෙන්නේ black and yellow keyboard එක තමයි. අපි දැන් මේක unbox කරගෙන බලමු මේක ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන අපේ keyboard එකේ first look එක අපි මේ box එකේ තව මොනවද මේක include වෙන්නේ කියලා මෙතනින් බලමු. අපට මේ බලාගන්න හම්බෙනවා මෙතන අපට එක්ස්ට්‍රා ස්විචස් ටිකක් මේකේ හම්බෙලා තියෙනවා. ඒ වගේම key cap පුල එක මේ විදිහට බලාගන්න පුළුවන්. මේක එක්ස්ට්‍රා ක්ලීනින් ක්ලෝත් එක අපට බලාගන්න හම්බෙනවා. මේ ක්ලීනින් ක්ලෝත් එක ඇතුලේ ඔයාලට මේකේ ඩස්ට් අයින් කරන බ්‍රෂ් එකකුත් එක්ස්ට්‍රා හම්බෙනවා. මේකේ කේබල් එක විදිහට අපට බලාගන්න හම්බෙනවා type C to type A කේබල් එකක්. මේක pigtail design එකක් තමයි මේකේ බලාගන්න හම්බෙන්නේ. මේ තියෙන්නේ අපේ keyboard එක. මේකේ එන්නේ fully gas cut mechanical keys තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේකේ මෙතන control wheel එකක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම options තුනකින් ඔයාලට wireless use කරන්න පුළුවන්. ඒ වගේම wired use කරන්න පුළුවන්. ඒ වගේම bluetooth එකෙන් use කරන්න පුළුවන්. අපි දැන් keyboard එක පොඩ්ඩක් use කරලා බලමු මේකේ feel එක මොන වගේ තියෙන්නේ කියලා. ඉතින් මම මේක wireless mode එකට පොඩ්ඩක් දැන් on කරා. මේක ඔයාලට බලා ගන්න හම්බෙනවා මේ ඔක්කොම full RGB keys එක. ඒ කියන්නේ ඔයාලට මෙතන එක කලයක් විතරක් නෙමෙයි බලා ගන්න හම්බෙන්නේ. මේ එක තැනකින් ඔයාලට හැම කලයකම බලා ගන්න හම්බෙනවා. ඒක සාමාන්‍යයෙන් ප්‍රීමියම් කීබෝඩ්ස් වල දකින්න හම්බෙන ෆීචර් එක. ඒ වගේම ඔයාලට මේ wheel එකෙන් අපේ RGB වල brightness එක control කරන්න පුළුවන්. මේ wheel එක දකුණු පැත්තට අපි wheel එක rotate කරද්දී ඒකේ brightness වැඩි වෙනවා. ඒ වගේම වම් පැත්තට rotate කරද්දී brightness අඩු වෙනවා. ඒ වගේම මේ wheel එක push down කරලා අපිට මේකේ modes මාරු කරන්න පුළුවන්. දැන් මේ mode එකේ අපිට මුකුත් RGBs බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම මේ mode එක මේ බටන් එක ඔබන්න අපිට මේකේ modes මාරු වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ keyboard එකේ තව additional feature එකක් විදියට මේකේ operating system වල base කරපු keys තුනක් වල බලා ගන්න පුළුවන්. මෙතන තියෙන Android key එක, Windows key එක, Mac key එක. අපිට පුළුවන් අපේ function button එකත් එක්ක Android key එක ඔබලා අපේ Android එක open කරගන්න. එතකොට ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා මෙතන click වෙනවයි button එක. ඒ කියන්නේ අපිට mention කරනවා මේ keyboard එක දැන් තියෙන Android mode එකේ කියලා. අපිට ඒ වගේ මේක Windows mode එකට දාගන්න පුළුවන් ඔන්න ඔය විදියට. Mac mode එකට ඔයගේ දාන්න පුළුවන්. මෙතන මේ බටන් එකේ ඔයාලට බලා ගන්න හම්බෙනවා Windows use කරද්දී ඔයාලට Windows option එක තියෙනවා වගේම Mac use කරද්දී ඔයාලට option key එකක් මෙතන මේ විදිහටම write down කරලා තියෙනවා. ඉතින් මේකේ අපිට wirelessly use කරන්න මෙතන තියෙනවා dongle එකක්. ඒ වගේම අපිට මෙතන බලා ගන්න හම්බෙනවා අපේ cable එක ගන්න port එක. මේක අපි අනිත් පැත්තට ගියොත් මෙතන stand බලා ගන්න හම්බෙනවා. ඒ වගේම half stand එකකුත් මේකේ විදිහටම තියෙනවා. ඉතින් මේක වල additional aesthetic වලට මේකේ වටේට RGB strips දෙකක් බලා ගන්න හම්බෙනවා. මේ විදිහට මේක ඔයාගේ කැමති විදිහට lights මාරු කරද්දී මේවත් ඒ light tap වෙනවා lights up වෙනවා. box එකේ අපිට හම්බුණා key cap පුල එකක්. අපි දැන් මේක පොඩ්ඩක් use කරලා බලමු මේකේ දෙපැත්ත මොන වගේද use වෙන්නේ කියලා. ඉතින් අපි එක key එකක් ගලවගෙන බලමු. මේ side එකේ තියෙන්නේ අපේ keys remove කරන්න. මේ විදිහට ඔයාලා මේක insert කරගෙන එහෙනම් shape එකේ අදින්න තියෙනවා. ඒ වගේම මේ side එකේ තියෙන්නේ switches ගලවන්න. ඔයාලට මේ keyboard එකේ extra switches පහක් විතර හම්බ වෙනවා. ඔයා නිකන් හරි මේ keyboard එක පාවිච්චි කරද්දී මේ switch වැඩ කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන extra switch එකක් අරගෙන මෙන්න මේ tool එක දාලා ඒක ආයෙ replace කරගන්න. ඉතින් දැන් යන්න අපේ website එකට www.pcbuilders.lk. ඉතින් ඔයාලට මේ keyboard එක අපේ website එකෙන් buy කරන්න පුළුවන් 15500කට. ඒ වගේම මේකට ඔයාලට warranty හම්බ වෙනවා 6 months. ඒ වගේම මේ keyboard එකට ඔයාලට Coco pay කරන්න පුළුවන්, PC pay කරන්න පුළුවන්. ඒ වගේම credit card වලින් ඔයාලට මේකට pay කරන්න පුළුවන්. ඉතින් වර්තවත් මේ වගේ review videos PC build-ups ඒ වගේම tech updates දැනගන්න ඕන නම් දැම්ම pcbuilders.lk අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපේ අනිත් social media platform ටිකත් follow up කරලා තියාගන්න.